සාදු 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 නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. ඒ භාග්‍යවත් වූ අරහත් වූ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ নমස්කාරය වේවා. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්මයේ මේ ශ්‍රී ලංකා දීපයට දායාද කළ අපගේ මිහිඳු මහරහතන් වහන්සේට මාගේ নমස්කාරය වේවා. ඒ වගේම මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ අපහට කියලා දුන්න මාගේ ගුරු දේවෝත්තම ලොකු ස්වාමීන් වහන්සේට මාගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද දින මේ ශ්‍රද්ධා දායකත්ව ධර්ම දේශනාව සඳහා අනුග්‍රහය දක්වන්නේ අයර්ලන්තයේ වෙසෙන පින්වත් දිමුත් ජයසිංහ ආරච්චි මහතා, සෙන්ඩ්‍රා රොසයිරෝ මහත්මිය සහ කර්නල් චන්ද්‍රනාත් බණ්ඩාර මහතා, දර්ශනී ජයසිංහ ආරච්චි මහත්මිය විසින්. ඉතින් මේ පින්වත් පිරිස තමයි මේ උතුම් ධර්මයේ දානය සඳහා උදව් උපකාර කරන්නේ. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද මේ පින්වතුන්ට ඊටාම ලස්සන සූත්‍ර දේශනාවක් කියලා දෙන්න කල්පනා කළා. ඉතින් ඊට කලින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ දානයන් අතර අග්‍රතම දානය හැටියට ධර්ම දානය. ඉතින් ධර්ම දානය දුන්නොත් කවුරු හරි කෙනෙක් එයාට ඒකාන්තයෙන්ම සසර දුකින් නිදහස් වෙන්න මේ ධර්මයේ උපකාර වෙනවමයි. ඒ නිසා ධර්ම දාණයෙන් විශාල පිනක් රැස් වෙනවා. සියලු දානයන් අතර අග්‍රතම දානේ ධර්ම දානයයි. ඉතින් ඒ නිසා මේ ධර්මය අහලා ගොඩාක් දෙනෙක් සැනසෙනවා. මේ ධර්මයේ ගොඩාක් දෙනෙක් පුරුදු කරනවා. ඉතින් ඒ නිසා ඒ ධර්මය අහන්න ලැබුණොත් ඒ අහන අයට ගොඩාක් පින් රැස් වෙනවා. ඒ වගේම ධර්මය අහන්න සලස්සන අයටත් ඒ අප්‍රමාණ විදිහට පින් රැස් වෙනවා. ඉතින් ඒ නිසා පින්වත්නි, අද මේ හරි ලස්සන දේශනාවක් තියෙනවා සංයුත්ත නිකායේ 4 වෙනි පොත් වහන්සේගේ. ඒ දේශනාවේ නම තමයි සප්පාය සුත්තං. ඒ කියන්නේ උපකාරී වන දේ ගැන වදාළ දෙසුම. උපකාරී වන දේ ගැන වදාළ දෙසුම. ඊට කලින් මහා සලායතනික සූත්‍රය කියලා මජ්ක්‍ධිම නිකායේ පොත් වහන්සේගේ සඳහන් වෙන සූත්‍රයක් තියෙනවා. අන්න ඒ සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහිම දේශනා කරනවා. ඒ තමයි, පින්වත් මහණෙනි, ඇස පිළිබඳව යථාභූත වශයෙන් නොදැනමයි නොදකමයි, රූපයන් පිළිබඳව යථාභූත වශයෙන් නොදැනමයි නොදකමයි. ඒ වගේම ඇසේ විඥානයේ පිළිබඳව යථාභූත වශයෙන් නොදැනමයි නොදකමයි. ඒ වගේම ඇසේ ස්පර්ශය පිළිබඳව යථාභූත වශයෙන් නොදැනමයි නොදකමයි. ඒ වගේම ඇසේ ස්පර්ශපත්තෙන් හට ගන්නා වූ සැපක් වේවා දුකක් වේවා උපේක්ෂාවක් වේවා යම් විදීමක් ඇද්ද ඒ පිළිබඳ යථාභූත වශයෙන් නොදැනමයි නොදකමයි ඇසේ ඇලෙන්නේ.
ඊට පස්සේ රූපවලත් ඇලෙන්නේ. එසේ විඥානයත් ඇලෙන්නේ. විඥානයේත් ඇලෙන්නේ. එසේ ස්පර්ශයේත් ඇලෙන්නේ. එසේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හට ගන්නා වූ සැපක් වේවා දුකක් වේවා උපේක්ෂාවක් වේවා යම් විඳීමක් ඇද්ද ඒටත් ඇලෙන්නේ. ඉතින් ඔය විග්‍රහය තියෙන්නේ ඒ මහා සලායතනික සූත්‍රයේ. ඉතින් අද කියලා දෙන මේ දේශනාව සඳහන් වෙන්නේ සංයුත්ත නිකාය 4 වෙනි පොත් වහන්සේගේ. ඉතින් මම මේ කලින් කියලා දුන්නේ ඒ ගැන පොඩ්ඩක් තේරුම් ගන්න. ඉතින් මේ දේශනාවේ සඳහන් වෙනවා පින්වත්නි දුක ගැන, ඒ වගේම දුක්ඛ සමුදය ගැන, ඒ වගේම නිරෝධය ගැන, මාර්ගය ගැන හරි ලස්සනට විග්‍රහ වෙනවා, විස්තර වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මෙහිම. ඒ තමයි නිබ්බාන සප්පායං වූ භික්කවේ පටිපදං දේසිසාමි. පින්වත් මහණෙනි, ඒ යමා නිවන පිණිස පවතින, ඒ යමා නිවන පිණිස උපකාර වන ප්‍රතිපදාව මා ඔබට දේශනා කරන්නයි යන්නේ. ඒ යමා නිවන පිණිස උපකාරී වන ප්‍රතිපදාව මා ඔබට දේශනා කරන්නයි යන්නේ. තං සුනාත, ඒ සවන් යොමා අසන්න. හොඳට අහන්න කියනවා. සාදුකං මනසිකරෝත, මනාකොට නුවණින් මෙනෙහි කරන්න. හොඳට අහන්න ඕනේ. ඊට පස්සේ සාදුකං මනසිකරෝත, මනාකොට නුවණින් මෙනෙහි කරන්න ඕනේ. වාසිස්සාමීති, මා කියා දෙන්නම්. එහෙනම් මේ පින්වත්නි, මේ සප්පාය කියන සූත්‍රයේ දේශනා කරන්නේ නිවන පිණිස උපකාරී වෙන ප්‍රතිපදාව ගැන. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා හොඳට අහන්න ඕනේ, නුවණින් මෙනෙහි කරන්න ඕනේ, මා කියා දෙන්නම් කියලා. එතකොට දැන් ධර්මය අහන ඔබ හොඳට කල්පනා කරන්න ඕනේ. මේ ධර්මය අහලා තේරුම් ගන්න මහන්සියක් ගන්න ඕනේ. එදා මේ ධර්මයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරද්දී ස්වාමීන් වහන්සේලා කී නමක් මේ ධර්මය අවබෝධ කරගන්න ඇද්ද? දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරු කී දෙනෙක් මේ ධර්මය අවබෝධ කරගන්න ඇද්ද? ඒ තරම් අසිරිමත් දේශනාවක් මේක. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආයතන ගැන, ඇස ගැන, කන ගැන, නාසය ගැන, ඊට පස්සේ දිව ගැන, කය ගැන, මනස ගැන. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේවට ආයතන කියලා. ඉතින් මේ ආයතන ගැන සඳහන් වෙන ලස්සන අසිරිමත් දේශනාවක් තමයි මේ සප්පාය සූත්‍රය කියලා කියන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි, කතමාචසා භික්කවේ නිබ්බාන සප්පාය පටිපදා. ඒ යමා නිවන පිණිස උපකාරී වන ප්‍රතිපදාව යනු කුමක්ද? ඒ යමා නිවන පිණිස උපකාරී වන ප්‍රතිපදාව කියන්නේ මොකද්ද? උන හරි ලස්සනයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි, ඉද භික්කවේ භික්ඛු චක්කුං අනිච්ඡන්ති පස්සති. පින්වත් මහණෙනි, මෙහිලා භික්ෂුව ඇස අනිත්‍ය වශයෙන් උයි දකින්නේ. කොහොම බලන්න. දැන් අපි සාමාන්‍යයෙන් ඇහෙන් රූපයක් දැක්කහම ඇහැට පේන රූප, ඊට පස්සේ විඥානය හට ගන්නවා. ওই තුනේ එකතුවට බුදුරජාණන් වහන්සේ තින්නම් සංගති පස්සෝ ස්පර්ශය කියලා කියනවා. ඊට පස්සේ ස්පර්ශය නිසා විඳීම හට ගන්නවා. ඊට පස්සේ හඳුනා ගන්නවා, චේතනා පහළ කරනවා. ඊට පස්සේ ආය හිතින් මෙනෙහි කරනවා. ඊට පස්සේ කටින් වචන කතා කරනවා රූපයට අනුව. ඊට පස්සේ කයින් ක්‍රියා කරනවා. මෙන්න මෙහෙම අපිට හැම වෙලේම වෙන සිද්ධියක් තියෙනවා. හැබැයි මේ එකක්වත් අපිට තේරෙන්නේ නැහැ පින්වත්නි. දැන් බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ හරි ලස්සනට විග්‍රහ කරනවා. දැන් අපෙන් ඇහෙන් රූපයක් දැක්කහම අපිට මොකද වෙන්නේ? ඊට පස්සේ
ඒ රූපයට ආස කරපුවාම සසරේ යන්නේ කොහොමද? ඊට පස්සේ ඒක හොඳට නුවණින් මෙනෙහි කරලා ඒ තණ්හාව නැති කරලා කොහොමද සසරින් නිදහස් වෙන්නේ කියලා ඒ වගේ මාර්ය අෂ්ටාංගික මාර්ගය ගැන මේ දේශනාවේ හරිය ලස්සනට විග්‍රහ කරනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහිම දේශනා කරනවා දැන් ඉද බික්කවේ බික්කු චක්කුං අනිච්ඡන්ති පස්සති. පින්වත් මහණෙනි මෙහිලා භික්ෂුව ඇස අනිත්‍ය වශයෙන් දකින්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා රූපා අනිච්ඡාති පස්සති. රූප අනිත්‍ය වශයෙන් දකින්නේ. ඉස්සලාම ඇහැ අනිත්‍ය වශයෙන් දකින්න කිව්වා. දේශනා කළා. ඊට පස්සේ ඇහැට පේන්නේ මොනවද? රූප. රූප අනිත්‍ය වශයෙන් දකින්න කියලා වදාලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්වත්නි චක්කු විඥානං අනිච්ඡන්ති පස්සති. ඇසේ විඥානය අනිත්‍ය වශයෙන් දකින්නේ. මොකද්ද? ඇසේ විඥානය අනිත්‍ය වශයෙන් දකින්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චක්කු සම්පස්සෝ අනිච්චෝති පස්සති. ඇසේ ස්පර්ශය අනිත්‍ය වශයෙන් දකින්නේ. ඇසේ ස්පර්ශයත් අනිත්‍ය වශයෙන් දකින්නේ. යම්පිදං චක්කු සම්පස්ස පච්චය උප්පජ්ජති යම්පිදං චක්කු සම්පස්ස පච්චය උප්පජ්ජති වේදේතං සුඛං වා දුක්ඛං වා අදුක්ඛම සුඛං වා තම්පි අනිච්ඡන්ති පස්සති. ඇසේ ස්පර්ශයෙන් හටගන්න යම් සැප විඳීමක් වේවා දුක් විඳීමක් වේවා උපේක්ෂා විඳීමක් වේවා මේ සෑම දෙයක්ම අනිත්‍ය වශයෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ දේශනා කරනවා. එතකොට පින්වත්නි ওই විදිහට කන ගැනත් දේශනා කරනවා. ওই විදිහට නාසය ගැනත් දේශනා කරනවා. ওই විදිහට දිව ගැනත් දේශනා කරනවා. ওই විදිහට කය ගැනත් දේශනා කරනවා. ওই විදිහට මනස ගැනත් මේ දේශනාවේ හරිය ලස්සනට දේශනා කරනවා. එතකොට මේ විස්තරේ මහා සලායතනික සූත්‍රයේ තියෙන විදිහට තමයි මම කලින්ම ටිකක් විස්තර කළේ. ඒ කියන්නේ නොදැනමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ මහා සලායතනික සූත්‍රයේ ඇස පිළිබඳව යථාභූත වශයෙන් නොදැනමයි නොදකමයි ඒ වාට ඇලෙන්නේ. ඒ විස්තරේ තියෙන්නේ මහා සලායතනික සූත්‍රයේ. ඉතින් දැන් මේ විස්තරේ දැන් ඇහැගෙන ඇහැට පෙනෙන රූපය ගැන ඇහි විඥානය ගැන ඇහි ස්පර්ශය ගැන ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා පිළිබඳව මේ ඇහි හටගන්න විස්තරේ අපිට තේරෙන්නේ නැහැ. තේරෙන්න නම් ඒ බුදුරජාණන් වහන්සේ වදාළ විදිහට නුවණින් මෙනෙහි කරන්න ඕනේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඇහැ අනිත්‍ය වශයෙන් දකින්න කියලා. එතකොට රූප අනිත්‍ය වශයෙන් දකින්න කියලා. ඇහි විඥානීය අනිත්‍ය වශයෙන් දකින්න. ඊට පස්සේ ස්පර්ශය අනිත්‍ය වශයෙන් දකින්න. ඇහි ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳව අනිත්‍ය වශයෙන් දකින්න කියලා වදාලා. එහෙනම් පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ අනිත්‍යයේ ලක්ෂණ තුනක් තියෙනවා. කීයක් තියෙනවද? ලක්ෂණ තුනක්. ඒ තමයි උප්පාදෝ පඤ්ඤායති හට ගැනීමක් තියෙනවා. වයෝ පඤ්ඤායති වෙනසී යාමක් තියෙනවා. නැතිවීමක් තියෙනවා. තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති පවතින දේ තුල වෙනස් වීමක් තියෙනවා. හට ගැනීමක් තියෙනවා. වෙනසීමක් තියෙනවා. පවතින දේ තුල වෙනස් වීමක් තියෙනවා. එතකොට ශ්‍රාවකයා මොකද කරන්න ඕනේ? මේ ඇහැ ගැන බුදුරජාණන් වහන්සේ වදාළ විදිහට හොඳට නුවණින් බෙද බෙදා බලන්න ඕනේ. හොඳට විමසන්න ඕනේ. එතකොට
අපි කියමු නැහැ හැදුනේ නාම රූප ප්‍රත්‍යයෙන්. නාම රූප නැත්තම් ඇහැ නැහැ. මේ ඇහැ වයසට යනවා, ලෙඩ වෙනවා, ජරාවටපත් වෙනවා, අන්තිමේට පොළොවට පස් වෙලා යනවා. ඕක තමයි ඇහැට වෙන ඇත්ත ස්වභාවය. එහෙනම් ඇහැ ගැනත් මෙන්න මේ විදිහට හොඳට බලන්න ඕනේ. ඊට පස්සේ රූප ගැනත් හොඳට බලන්න ඕන මේ විදිහට. උපාදෝ පඤ්ඤායති, වයෝ පඤ්ඤායති, තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති. ඊට පස්සේ බලන්න ඕනේ පින්වත්නි, ඇහි විඥානය ගැන. ඒ විදිහටම බලන්න ඕනේ. ඊට පස්සේ බලන්න ඕනේ ඇහි ස්පර්ශය ගැන. ඊළඟට බලන්න ඕනේ ඇහි ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳව. අපිට ඕන හඳුනා ගැනීම ගැනත් බලන්න පුළුවන්. චේතනාව ගැන බලන්නත් පුළුවන්. ඊට පස්සේ චේතනා පහල කරලා ආයේ හිතනවා ඒකත් බලන්න පුළුවන්. ඊට පස්සේ කතා කරනවා ඒකත් බලන්න පුළුවන්. ඊට පස්සේ කයින් ක්‍රියා කරනවා ඒකත් බලන්න පුළුවන්. මේ බලනකොට මේ හැම තැනම තියෙන පින්වත්නි අනිත්‍ය ලක්ෂණ. ඒ හැම තැනම තියෙන්නේ අනිත්‍යයි, දුකයි, අනාත්මයි. හැබැයි අපි ඇහෙන් රූපයක් දැක්කට පස්සේ අපිට මේ එකක්වත් තේරෙන්නේ නැහැ. අපි ඒ රූපෙට එක්ක ඇලෙනවා නැත්තම් ගැටෙනවා. ඇත්තටම පින්වත්නි එතන තියෙන හේතුඵල ධමයක්. හේතු නිසා හටගන්න, හේතු නැති වෙනකොට නැති වෙලා යන දෙයක් තමයි එතන තියෙන්නේ. නමුත් අපිට මේක තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැති නිසා අපි මම කියලා ගන්නවා. මගේ කියලා ගන්නවා. මගේ ආත්මය කියලා ගන්නවා. අනිත්‍ය දේ නිට්ටය විදිහට ගන්නවා. දුක් දේ සැප විදිහට ගන්නවා. අනාත්ම දේ ආත්ම විදිහට ගන්නවා. ඒ නිසා අපි හැමදාම සසරේ යන්න සිද්ධ වෙලා තියෙනවා. අපිට සසරේ යන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ එකක්වත් අපිට තේරෙන්නේ නැහැ. තේරෙන්න නම් පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ වදාළ විදිහටම, ඒ සූත්‍රයට ගැලපෙන විදිහටම ඒ ධර්මයේ ඉගෙනගෙන නුවණින් විමසන්න පටන් ගත්තොත් අන්නේ කෙනාට නම් මේ ධර්මයේ තේරෙන්න පටන් ගනී. ඉතින් ඒ නිසා පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ දැන් මේ දේශනා කළානේ ඇහැ ගැන, ඇහැට පෙනෙන රූපේ ගැන, ඇහි විඥානය ගැන, ස්පර්ශය ගැන, විඳීම ගැන, සැප දුක් උපේක්ෂා විඳීම ගැන. එතකොට මේ සම්පූර්ණ දුක්ඛාර සත්‍ය මේ දේශනා කරන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ දුක්ඛ සමුදය ගැන සතිපට්ඨාන සූත්‍රය දේශනා කරනවා මෙන්න මෙහෙම. චක්කුන් ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවසමානා නිවසති. මේ ඇස තමයි ලෝකේ ප්‍රිය ස්වරූපයෙන්, මිහිරි ස්වරූපයෙන් පවතින්නේ. තණ්හාව හට ගන්නව නම් හටගන්නේ ඇහැ තුල. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා රූපාලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවසමානා නිවසති. මේ ඇහැට පෙනෙන රූප කියන්නේ ප්‍රිය ස්වරූපයෙන්, මිහිරි ස්වරූපයෙන් පවතින දෙයක්. තණ්හාව හට ගන්නවන හටගන්නේ එහි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චක්කු විඤ්ඤාණං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවසමානා නිවසති. එහි විඤ්ඤාණේ ප්‍රිය ස්වරූපයෙන්, මිහිරි ස්වරූපයෙන් පවතින දෙයක්. තණ්හාව හට ගන්නවා නම් හටගන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චක්කු සම්පස්සෝ ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවසමානා නිවසති. එහි ස්පර්ශය කියන්නේ ප්‍රිය ස්වරූපයෙන්, මිහිරි ස්වරූපයෙන් පවතින දෙයක්. තණ්හාව හට ගන්නවන හටගන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි, හරි ලස්සනයි මේ විස්තරය.
චක්කු සම්පස්සජා වේදනා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ති නිවසමානා නිවසති. ඇසේ ස්පර්ශයෙන් හටගන්න විඳීම සැප දුක් උපේක්ෂා විඳීම මේවා ප්‍රිය ස්වරූපේ මිහිරි ස්වරූපයෙන් පවතින දෙයක්. තණ්හාව හටගන්නෙහි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි රූප සංඥා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එච්ච නිවසමානා නිවසති. එහෙන් දකින්න රූපේ හඳුනා ගැනීම රූප සංඥාව ප්‍රිය ස්වරූපයෙන් මිහිරි ස්වරූපයෙන් පවතින දෙයක්. තණ්හාව හටගන්නෙහි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන රූප සංචේතනා ලෝකේ පි රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ති නිවසමානා නිවසති. ඊට පස්සේ ඇහෙන් දකින්න රූපේ කෙරෙහි චේතනාව පහළ කරනවා රූපයට අනුව. අන්නේක ප්‍රිය ස්වරූපයෙන් පවතින දෙයක්. මිහිරි ස්වරූපයෙන් පවතින දෙයක්. තණ්හාව හටගන්නෙහි. ඊට පස්සේ තියෙනවා රූප තණ්හා ලෝකේ. ඊට පස්සේ රූප විතක්කෝ, ඊට පස්සේ රූප ਵਿਚාරෝ. ඔය විදියට ඇහෙන් රූපයක් දැක්කහම ඒ සම්පූර්ණ විස්තරේ ඇහැ සම්බන්ධව හටගන්න සම්පූර්ණ විස්තරේ කන ගැන හටගන්න, නාසය ගැන, දිව ගැන, කය ගැන, මනස ගැන මේ ආයතන හයේම හටගන්න සියලු විස්තරේ විස්තරාත්මකව සතිපට්ඨාන සූත්‍රයේ හරිය ලස්සනට විස්තර කරනවා. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ සරණ ගිය කෙනා, ඒ ධර්මයේ සරණ ගිය කෙනා, තෙරුවන් සරණ ගිය කෙනා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ උතුම් දේශනා හොඳට ඉගෙන ගන්න ඕනි. ගෞරවයෙන් ඉගෙන ගන්න ඕනි. ඊට පස්සේ ඊටාම ආදරෙන් ඉගෙන ගන්න ඕනි. ඉගෙනගෙන වන්දනා කරමින් ඒ ධර්මයේ පුරුදු කරන්න කවුරු හරි කෙනෙක් මහන්සි ගත්තොත් අන්නේ යාට මේ ධර්මයේ ටිකක් හරි තේරෙන්න ගන්නවා. ඉතින් ඒ නිසා දැන් අපිට ඇහින් රූපයක් දැක්කාම හිතන්නේ මම කියලා. එක්ක මගේ ආත්මය කියලා තමයි හිතෙන්නේ. නමුත් ඇත්තටම යථාභූත ඥාණයෙන් හොඳට බැලුවොත් බලන්න පුරුදු වුණොත් එයාට මම කියලා ගන්න දෙයක් නැහැ. මගේ කියලා ගන්න දෙයක් නැහැ. මගේ ආත්මය කියලා ගන්න දෙයක් නැහැ. ඒ හැම තැනම අනිත්‍ය දුක්ඛ අනාත්මය තමයි තියෙන්නේ. ආත්මයෙන් තොර දෙයක් තියෙන්නේ. තමන්ගේ වේවා බාහිර වේවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළ විදිහට ඇහැගෙන බලන්න ඕනි. ඇහැට පේන රූපේ ගැන බලන්න ඕනි. ඇහි විඥානය ගැන බලන්න ඕනි. ඇහි ස්පර්ශය ගැන බලන්න ඕනි. ස්පර්ශයෙන් ඇති වෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳව බලන්න ඕනි. හඳුනා ගැනීම ගැනත් බලන්න ඕනි. චේතනාව ගැනත් බලන්න ඕනි. අන්න එහෙම බලනකොට යාට තේරෙනවා මෙතන මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා දෙයක් නැති බව. ඉතින් ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ දැන් මේ දේශනාවේ දේශනා කළේ කොහොමද? පින්වත් මහණෙනි, ඒ යමා නිවන පිණිස උපකාර වන ප්‍රතිපදාව මම ඔබට දේශනා කරන්නම්. නිබ්බාන සප්පයං ඔබික්කවේ පටිපදං දේශිස්සාමි. ඒ නිවන පිණිස උපකාර වෙන ප්‍රතිපදාව දේශනා කරන්නම්. ඒ සවන්‍යම ආසන්න තං සුනාත මුදට අහන්න. සාදුකම් මනසිකරොත මනාකොට නුවණින් මෙනෙහි කරන්න. අන්න දැක්කද? මනාකොට නුවණින් මෙනෙහි කරන්ට. වාසිස්සාමීති මා කියා දෙන්නම්. කතමාච සා භික්කවේ නිබ්බාන සප්පය පටිපදා. ඒ යමා නිවන පිණිස උපකාර වෙන ප්‍රතිපදාව යනු කුමක්ද? මං ආයෙ මේක කියන්නේ පින්වත්නි. එතකොට ආයෙ මේක හොඳට ඔලුවට යනවා. මතක හිටිනවා. ඒකයි ආයෙ කියන්නේ. දැන් මේ ධර්මයේ දේශනා කරද්දී කවුරු දිහාවත් නෙමෙයි බලන්න ඕනි. තමන් දිහායි බලන්න ඕනි. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඕපනයිකයි කියලා. තමාදිහයි බලන්න ඕනි. ඉද බික්කවේ බික්කු චක්කුං අනිච්ඡන්ති පස්සති. පින්වත් මහණෙනි, මෙහිලා භික්ෂුව ඇස අනිත්‍ය වශයෙන් දකින්නේ.
දැන් ආයේ කියන්නේ මං මේක තේරුම් ගන්න හොඳට. රූප අනිච්චාති පස්සති. රූප අනිත්‍ය වශයෙන්ුයි දකින්න ඕනි. චක්කු විඥානං අනිච්ඡන්ති පස්සති. ඇසේ විඥානය අනිත්‍ය වශයෙන්ුයි දකින්නේ. ඇසේ චක්කු සම්පස්සෝ අනිච්චෝති පස්සති. ඇසේ ස්පර්ශය අනිත්‍ය වශයෙන්ුයි දකින්නේ. යම්පිදං චක්කු සම්පස්ස පච්චා උප්පජ්ජති වේදිතං සුඛං වා දුක්ඛං වා දුක්ඛම සුඛං වා තම්පි අනිච්ඡන්ති පස්සති. එසේ ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා පිළිබඳව අනිත්‍ය වශයෙන් දකින්නේ කියලා බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන්නේ. එතකොට දැන් අපිට ඇහැට පේන්නේ රූප, කනට ඇහෙන්නේ ශබ්ද, නාසයට ගඳ සුවඳ, දිවට රසය, කයට පහස, මනසට අරමුණු. ඊට පස්සේ පින්වත්නි මේ ආයතන හයේම මේ සිද්ධ වෙන දේ ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා හොඳට නුවණින් කල්පනා කරන්න ඕනේ. ඊට පස්සේ ඔන්න කන ගැන තියෙනවා. ඊට පස්සේ නාසය ගැන තියෙනවා. ඊට පස්සේ දිව ගැන තියෙනවා. කය ගැන තියෙනවා. මනස ගැන තියෙනවා. දැන් මේ කියලා දෙනකොට හොඳට නුවණින් කල්පනා කරන්න පුළුවන් කෙනා ටික ටික මේක තේරුම් ගන්න මහන්සියක් ගන්න ඕනි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මෙහෙම. දැන් මං ඇහි විස්තරේ සම්පූර්ණම කියලා දුන්නා. ඊට පස්සේ කන ගැන තියෙනවා, නාසය ගැන තියෙනවා, දිව ගැන තියෙනවා, කය ගැන තියෙනවා. මේවත් අර බුදුරජාණන් වහන්සේ ඇහි විස්තර කළා වගේ අර ඉතුරු ආයතන ගැනත් හොඳට බලන්න ඕනේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි මනස ගැන. මනෝ අනිච්චෝති පස්සති. මනස අනිත්‍ය විදිහටයි දකින්න ඕනේ. එහෙනම් මනස කියන්නේ අනිත්‍ය දෙයක්. ධම්මා අනිච්චාති පස්සති. මනසට සිතෙන අරමුණු ගැනත් අනිත්‍ය විදිහටයි දකින්න ඕනේ. මනෝ විඥානං අනිච්ඡන්ති පස්සති. මනසේ විඥානය ගැනත් අනිත්‍ය විදිහටයි දකින්න ඕනේ. මනෝ සම්පස්සෝ අනිච්චෝති පස්සති. මනසේ ඇතිවෙන ස්පර්ශයත් අනිත්‍ය වශයෙන්ුයි දකින්න ඕනේ. යම්පිදං මනෝ සම්පස්ස පච්චයා උපජ්ජති වේදිතං සුඛං වා දුක්ඛං වා දුක්ඛම සුඛං වා තම්පි අනිච්ඡන්ති පස්සති. මනසේ ස්පර්ශයෙන් හටගන්නා යම් සැප දුක් උපේක්ෂා විඳීමක් ඇද්ද එයත් අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. එහෙනම් මනස අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. මනසට සිතෙන අරමුණු අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. මනසේ විඥානය අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. මනසේ ස්පර්ශය අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. මනසේ ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳව අනිත්‍ය වශයෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරපු විදිහට යම් කෙනෙක් තේරුම් ගන්න මහන්සියක් ගත්තොත් අන්න එයාට මේ ධර්මය ටික ටික තේරෙන්න පටන් ගන්නවා. ඉතින් ඒකට එයාට උත්සාහයක් තියෙන්න ඕනේ. යම් කැපවීමක් තියෙන්න ඕනේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දැන් අපි මනසට උන අරමුණක් එනවා. අපි හිතන්නේ ඔන්න එකපාරට මේක එකට සිද්ධ වෙන දෙයක් පින්වත්නි. ෂණයෙන් වෙන දෙයක්. මනසට අරමුණක් සිතුන ගමන් මේ සියල්ලම සිද්ධ වෙනවා. ඇහැටින් රූපයක් දැක්ක ගමන් මේ සියල්ලම සිද්ධ වෙනවා. කනෙන් ශබ්දයක් අහනකොට මේ සියල්ලම සිද්ධ වෙනවා. නාසයෙන් ගඳ සුවඳ දැනෙනකොට මේ සියල්ලම සිද්ධ වෙනවා. දිවෙන් රසය දැනෙනකොට දිවට රසය දැනෙනකොට මේ සියල්ලම සිද්ධ වෙනවා. කයට පහස දැනෙනකොට මේ සියල්ලම සිද්ධ වෙනවා. මනසට අරමුණක් සිතෙනකොට මේ සියල්ලම සිද්ධ වෙනවා. නමුත් අපිට මේක තේරුම් ගන්න නම් නුවණින් හොඳට යථාභූත ඥාණයෙන් හොඳට විමස බලන්න ඕනේ. එතකොටයි තේරෙන්නේ.
නමුත් මේ සීරම එකට තියෙන්නේ. ඉතින් දැන් මනසට අරමුණක් ආවට පස්සේ අපිට හිතෙන්නේ දැන් එතන මනසයි අරමුණයි විඥානයයි ස්පර්ශය විඳීම හඳුනා ගැනීම චේතනාව තමයි තියෙන්නේ. නමුත් අපිට හිතෙන්නේ මට තමයි හිතෙන්නේ මගේ ආත්මය කියලා තමයි අපිට හිතෙන්නේ. නමුත් එතන එහෙම දෙයක් නැහැ. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදිහට බලද්දී හේතුඵල ධමයක් තමයි තියෙන්නේ. හේතු නැති වෙනකොට නැති වෙලා යනවා. මම කියන දෙයින් බැහැරව බලන්න ඕනේ. මගේ කියන දෙයින් බැහැරව බලන්න ඕනේ. මගේ ආත්මය කියන දෙයින් බැහැරව බලන්න ඕනේ. එතකොට ඒ බුදුරජාණන් වහන්සේ වදාළ විදිහට මනස ගැනත් අර හට ගැනීම නැතිවීම වෙනස් වීම බලන්න ඕනේ. මනසට සිටින අරමුණු ගැනත් හට ගැනීම වෙනස් වීම ඒ වෙනසියාම ඒ හට ගැනීම නැතිවීම වෙනස් වීම බලන්න ඕනේ. මනසේ විඥානය ගැනත් හට ගැනීම නැතිවීම වෙනස් වීම බලන්න ඕනේ. මනසේ ස්පර්ශය ගැනත් හට ගැනීම නැතිවීම වෙනස් වීම බලන්න ඕනේ. මනසේ ස්පර්ශයෙන් ඇති වෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳවත් ඒ හට ගැනීම නැතිවීම වෙනස් වීම බලන්න ඕනේ. හැබැයි මේ එකක්වත් Tamanට ඕන විදිහට නෙමේ බලන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයටමයි බලන්න ඕනේ. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සූත්‍රයට අනුවමයි බලන්න ඕනේ. Tamanට හිතෙන විදිහට බලන්න ගියොත් කරන්න ගියොත් අපට පින්වත්නි වර්ධිනවා. එතකොට බලන්න ගොඩාක් දෙනා මේ රූපයට ආස කිරීම නිසා කොච්චර පව් රැස් කරගන්නවද? කොච්චර දේවල් මේ ලෝකෙ සිද්ධ වෙනවද? හොරකම වෙන්නෙත් එහෙමයි. එතකොට නරක දේවල් වලට ආස කරන්නෙත් ඒ නිසා. ශබ්දයට ආස කිරීමෙන්, ඊට පස්සේ දිවට දැනෙන රසයට ආස වීමෙන්, කයට දැනෙන පහසට ආස වීමෙන් මොනතරම් මිනිස්සු නරක දේවල් කරනවද? එතකොට මේ හැමදේම හොඳට තේරුම් ගත්තොත් එතකොට එයා හොඳට තමන්ගේ ජීවිතේ සංවර කරගන්නවා. දුකත් දුක්ඛ සමුදයත් ඒ කියන්නේ මේ තණ්හාව හටගන්න විදිහ සසරේ යන්නේ මේ හේතුව නිසා. සංවර වුණොත් මේ හේතුව නැති වෙනවනේ කියලා හොඳට දන්න කෙනා මොකද කරන්නේ? හොඳට සංවර වෙනවා. එයා හොඳට සිල් ආරක්ෂා කරනවා. තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න පින්වත්නි. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ මේ චතුරාර්ය සත්‍ය ගැන දේශනා නොකළා නම් අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ අපිට මේ ධර්මය අපිට අහන්න නොලැබුණා නම් අපි කොච්චර අසරණයිද? බලන්න බුදුරජාණන් වහන්සේ කොච්චර අනුකම්පාවක්ද බුදුරජාණන් වහන්සේ තුල තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ දේශනාවේ සඳහන් විදිහට කවුරු හරි කෙනෙක් හොඳට පුරුදු කළොත් අන්න යාට මේ ධර්මයේ තේරුම් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ නිසා මම ආයෙත් පින්වත්නි ඔය පින්වතුන්ට මේ දේශනාව මම ආයෙ කියන්නේ හොඳට මතක හිටින්න. ඒ තමයි ඔන්න ආයෙත් මම මේ දේශනාව මුල ඉඳලා කරනවා. සප්පාය සූත්‍රය. උපකාරී වෙන දේ ගැන වදාළ දෙසුම. නිබ්බාන සප්පයං වූ භික්කවේ පටිපදං දේසිස්සාමි. පින්වත් මහණෙනි, ඒ යමා නිවන පිණිස උපකාරී වන ප්‍රතිපදාව මා ඔබට දේශනා කරන්න යන්නේ. නිවනට උපකාර වෙන ප්‍රතිපදාව දේශනා කරන්න යන්නේ. තං සුනාත, හොඳට සවන් යොමු අහන්න. සාදුකම් මනසි කරෝත, මනාකොට නුවණින් මෙනෙහි කරන්න. වාසිස්සාමි, මා කියා දෙන්නම්. ඒතර බලන්න බුදුරජාණන් වහන්සේ මේ ධර්මයේ අහන්න කියනවා. හොඳට නුවණින් විමසන්න කියනවා. කතමාචසා භික්කවේ නිබ්බාන සප්පය පටිපදා. ඒ යමා නිවන පිණිස උපකාරී වන ප්‍රතිපදාව යනු කුමක්ද? ඉද භික්කවේ භික්ඛු චක්කුං අනිච්ඡන්ති පස්සති. පින්වත් මහණෙනි, මෙහිලා භික්ෂුව ඇස අනිත්‍ය වශයෙන්ුයි දකින්නේ. එහෙනම් ඇස අනිත්‍ය වශයෙන් දකින්න. ඊට පස්සේ රූප අනිච්ඡාති පස්සති. රූප අනිත්‍ය වශයෙන්ුයි දකින්නේ.
චක්කු විඥානං අනිච්ඡන්ති පස්සති. එසේ විඥානේ අනිත්‍ය වශයෙන්ුයි දකින්නේ. චක්කු සම්පස්සෝ අනිච්චෝති පස්සති. එසේ ස්පර්ශය අනිත්‍ය වශයෙන්ුයි දකින්නේ. යම්පිදං චක්කු සම්පස්ස පච්චය උප්පජ්ජති වේදේතං සුඛං වා දුක්ඛං වා අදුක්ඛම සුඛං වා තම්පි අනිච්ඡන්ති පස්සති. එසේ ස්පර්ශයෙන් හටගන්නා සැප දුක් උපේක්ෂා විදීමක් ඇද්ද එයත් අනිත්‍ය වශයෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඊට පස්සේ පින්වත්නි මෙන්න මේ විදිහට බලනකොට හරි ලස්සන විග්‍රහයක් ඒ මහා සලායතනික සූත්‍රයේ දේශනා කරනවා. ඕන දැන් යම් කෙනෙක් මෙන්න මේ විදිහට බලනකොට ඇස අනිත්‍යයි, ඇහැට පෙනෙන රූපය අනිත්‍යයි, ඇහි විඥානය අනිත්‍යයි, ස්පර්ශය අනිත්‍යයි, ස්පර්ශින් ඇති වෙන සැප දුක් උපේක්ෂා විදීම අනිත්‍ය වශයෙන් බලනකොට මහා සලායතනික සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම දේශනා කරනවා. ඒ බඳු කෙනෙකුගේ යම් දෘෂ්ටියක් ඇද්ද ඒ දෘෂ්ටිය තමයි ඔහුගේ සම්මාදිට්ඨිය. බලන්න කොච්චර ලස්සනයිද. අර අනිත්‍ය විදිහට, දුක් විදිහට, අනාත්ම විදිහට බලනකොට පින්වත්නි මහා සලායතනික සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ බඳු යම් කෙනෙකුගේ යම් දෘෂ්ටියක් ඇද්ද ඒ දෘෂ්ටිය තමයි ඔහුගේ සම්මා දිට්ඨිය. බලන්න මේ ධර්මයේ කොච්චර ලස්සනයිද. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ බඳු යම් කෙනෙකුගේ යම් සංකල්පයක් ඇද්ද ඒ සංකල්පය තමයි ඔහුගේ සම්මා සංකල්පය වෙන්නේ. ඒ බඳු යම් කෙනෙකුගේ සංකල්පයක් ඇද්ද ඒ තමයි සම්මා සංකල්පය වෙන්නේ. හරි ලස්සනයි සම්මා දිට්ඨිය, සම්මා සංකප්ප. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ බඳු යම් කෙනෙකුගේ වීරියක් ඇද්ද ඒ වීරිය තමයි ඔහුගේ සම්මා වායාමය වන්නේ. ඒ බඳු කෙනෙකුගේ යම් වීරියක් තියෙනවා නම් අන්න ඒක තමයි සම්මා වායාමය වන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එබඳු කෙනෙකුගේ යම් සතියක් ඇද්ද අන්නේ සතිය තමයි ඔහුගේ සම්මා සතිය වෙන්නේ. එබඳු කෙනෙකුගේ යම් සතියක් ඇද්ද අන්නේ ඒක තමයි සම්මා සතිය වෙන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි එබඳු කෙනෙකුගේ යම් සමාධියක් ඇද්ද ඒ සමාධිය තමයි ඔහුගේ සම්මා සමාධිය වන්නේ. එබඳු කෙනෙකුගේ යම් සමාධියක් ඇද්ද අන්නේ තමයි සම්මා සමාධිය වන්නේ. එතකොට සම්මා දිට්ඨිය ගැන සම්මා සංකල්ප, සම්මා වායාම, සම්මා සතිය, සම්මා සමාධිය මෙන්න මේවා වැඩිනව පින්වත්නි. ආර්ය අෂ්ටාංගික මාර්ගය දන්නේම නැතුව පුරුදු කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කලින්ම ඔහුගේ කායික ක්‍රියාවද, වාචසික ක්‍රියාවද, දිවි පැවැත්මද හොඳින් පිරිසිදු වෙලයි තියෙන්නේ. සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව. ඒකයි දේශනා කළේ. එතකොට බලන්න පින්වත්නි යම් කෙනෙක් ඇස අනිත්‍ය වශයෙන් දකිද්දී, ඇහැට පේන රූප අනිත්‍ය වශයෙන් දකිද්දී, ඇහි විඥානය අනිත්‍ය වශයෙන් දකිද්දී, ඇහි ස්පර්ශය අනිත්‍ය වශයෙන් දකිද්දී, ඇහි ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳව අනිත්‍ය වශයෙන් දකින්නකොට මම ආයෙත් කියන්නම් තේරුම් ගන්න. ඒ බඳු කෙනෙකුගේ යම් දෘෂ්ටියක් ඇද්ද ඒ දෘෂ්ටිය තමයි ඔහුගේ සම්මා දිට්ඨිය. ඒ බඳු යම් කෙනෙකුගේ යම් සංකල්පයක් ඇද්ද ඒ තමයි සම්මා සංකප්ප, සම්මා සංකල්පය. ඒ බඳු යම් කෙනෙකුගේ යම් වීරියක් ඇද්ද ඒ තමයි සම්මා වායාම. ඒ බඳු යම් කෙනෙකුගේ යම් සතියක් ඇද්ද ඒ තමයි සම්මා සතිය. ඒ බඳු කෙනෙකුගේ යම් සමාධියක් ඇද්ද ඒ තමයි සම්මා සමාධිය. කලින්ම ඔහුගේ කායික ක්‍රියාව, වාචික ක්‍රියාව, දිවි පැවැත්ම හොඳින් පිරිසිදු වෙලයි තියෙන්නේ. ඒ කියන්නේ සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව. එහෙනම් බලන්න පින්වත්නි සම්පූර්ණයෙන්ම ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩිනවා. හරි ලස්සනයි. ඒ ධර්මයට ආස කරන්න ඕනේ පින්වත්නි. ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයට ආස කරන්න ඕනේ.
විනයවට ආස කරන්න එපා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයට ආස කරන්න. ධර්මයට ආස කරනකොට ධර්මයේ තේරුම් ගන්න චුට්ට චුට්ට මහන්සියක් ගන්නකොට එයාට බුදුරජාණන් වහන්සේවමයි පේන්නේ. ඒ ධර්මයේ සුවක්ඛාත බවමයි වැටහෙන්නේ. ඒ ධර්මයේ කියලා දීපු ඒ ගුරුදේවයන් වහන්සේ ගැන යාට මතක් වෙනවා. හරි පුදුමයි. ඉතින් ඒ නිසා පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ වදාළ විදිහට යම් කෙනෙක් මේ විදිහට සිහි කළොත් එයාට පුළුවන් මේ ධර්මයේ ටික ටික තේරුම් ගන්න. ඉතින් ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ මේ වදාළ සූත්‍රයේ සඳහන් වෙන්නේ සංයුත්ත නිකායේ 4 වෙනි පොත් වහන්සේගේ ඒ දේශනාවේ නම තමයි පින්වත්නි සප්පාය සූත්‍රය. උපකාරී වෙන දේ ගැන වදාළ දෙසුම. ඒ කියන්නේ නිවනට උපකාරී වෙන දේ ගැන වදාළ දෙසුම. ඉතින් ඒ නිසා ඊටාම කීප වතාවක් කියලා දුන්න ආය කියලා දුන්න තේරුම් ගන්න. එතකොට ටික ටික මේ ධර්මී ඉගෙනගෙන තේරුම් ගත්තොත් අනේ යාට පුළුවන් සතුටින් වාසය කරන්න. ඉතින් ඒ නිසා මේ දේශනාවේ ඔය පින්වතුන්ට කියලා දුන්නේ ඇහැ ගැන කියලා දුන්නා, ඇහැට පෙනෙන රූපය ගැන කියලා දුන්නා, විඥානය ගැන කියලා දුන්නා, ඇහි ස්පර්ශය ගැන කියලා දුන්නා, ස්පර්ශයෙන් හටගන්න සැප දුක් උපේක්ෂා විදීම් ගැන කියලා දුන්නා. ඊට පස්සේ කනෙත් ඔය විදිහටමයි, නාසයත් ඔය විදිහටමයි, දිව ගැන බලන්න තියෙනෙත් ඔය විදිහටමයි, කය ගැන බලන්න තියෙනෙත් ඔය විදිහටමයි. ඊට පස්සේ මනස සම්පූර්ණ ආය විස්තර කළා. එහෙනම් මනස අනිත්‍ය විදිහට බලන්න කියනවා. මනසට සිටින අරමුණු අනිත්‍ය විදිහට බලන්න කියනවා. ඊට පස්සේ මනසේ විඥානය අනිත්‍ය විදිහට දකින්න කියලා දේශනා කළා. ඊට පස්සේ මනසේ ස්පර්ශය, මනසේ ස්පර්ශයෙන් ඇති වෙන සැප දුක් උපේක්ෂා විඳීම් පිළිබඳව අනිත්‍ය වශයෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒකට තවත් තේරුම් ගන්න පින්වත්නි මහා සලායතන සූත්‍රයේ ඒ කලින් විස්තරයක් මම ධර්මයේ දේශනාව පටන් ගන්න මුලදීම දේශනා කළා. මෙන්න මේ විදිහට ඇස පිළිබඳ යථාභූත වශයෙන් නොදැනමයි නොදැකමයි, රූප පිළිබඳව යථාභූත වශයෙන් නොදැනමයි නොදැකමයි. ඔය විදිහට ඇහි රූපේ විඥානී ස්පර්ශයේ විදීම ඒ ටිකත් ඒ සම්පූර්ණ විස්තරයක් කිව්ව ඒ ඇලෙන ස්වභාවය ගැන. ඒ විස්තරෙත් තියෙන්නේ මහා සලායතනික සූත්‍රයේ. ඊට පස්සේ තව තේරුම් ගන්න විස්තරයක් කියලා දුන්නා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ එකක් එකක් ගන්න බෙද බෙදා නුවණින් බලන්න. ඒ තමයි උපාදෝ පඤ්ඤායති, වයෝ පඤ්ඤායති, තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති. මෙන්න මේ විදිහට බලන්න කියලා. එතකොට පින්වත්නි තවත් විස්තරයක් කියලා දුන්නා. ඒ තමයි සතිපට්ඨාන සූත්‍රය. චක්කුල්ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ති නිවිසමාන නිවිසති. ඒ විදිහට තණ්හාව හටගන්න විදිය, තණ්හාව පවතින්නේ කොහෙද කියලත් සම්පූර්ණ විස්තරය කියලා දුන්නා. එතකොට බුද්ධිමත් කෙනා මේ ධර්මයේ හොඳට කියවලා තේරුම් ගන්න මහන්සියක් ගන්න ඕනේ. එතකොට දේශනා තීන තැන් කිව්වා. දේශනාව කොයි පොත් වහන්සේගේ තියෙන්නේ කියලා දේශනා කළා. සතිපට්ඨාන සූත්‍රයේ තියෙන විස්තරය දේශනා කළා. එතකොට ඒ කොහොමද කල්පනා කරන්නේ කියලත් දේශනා කළා. ඉතින් ඒ නිසා මේ විදිහට මේ ධර්මය අපට ඉගෙන ගන්න ලැබුණේ අපගේ පින්වත් ගුරු දේවෝත්තම ලොකු ස්වාමීන් වහන්සේ නිසා. තමයි මේ ධර්මයේ මේ විදිහට පැහැදිලිව ඊටාම ලස්සනට අපට අහන්න ලැබුණේ. ඉතින් ওই පින්වතුන් ගොඩාක් වාසනාවන්තයි. මනුෂ්‍ය ජීවිතයක් ලැබිලා බුද්ධ ශාසනය ඇහෙන කාලෙක ඉපදෙන්න ලැබිලා බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබීම, ඊට පස්සේ මේ උතුම් ධර්මයේ පිරිසිදු අහන්න ලැබීම මොනතරම් වාසනාවක්ද. බැරි වෙලාවක තිරිසන් ලෝකෙ ඉපදිලා හිටියනම්, නිරේ ඉපදිලා හිටියනම්, අසුර ලෝකෙ ඉපදිලා හිටියනම්, වෙනත් ජාතියක ඉපදිලා හිටියනම් අපිට සමහර විට මේ අවස්ථාව නැති වෙන්න තිබුණා. ඒ නිසා පින්වත්නි, ඔය පින්වතුන්ට ආශිර්වාද කරනවා අපි මේ පරම ගම්බීර වූ ධර්මය
ටිකක් හරි තේරුම් අරගෙන පුරුදු කරගන්නට හැම දිනාටම වාසනාව ලැබේවා. ඒ වගේ මේ ධර්මයේ පුරුදු කරගෙන ඉගෙනගෙන හොඳට පොත් වහන්සලා කියවලා ධර්මයේ ටික ටික ඉගෙනගෙන ධර්මයේ තමන්ගේ ජීවිතයට චුට්ටක් හරි පුරුදු කරගෙන මේ ඉපදෙන මැරෙන සසර දුකින් නිදහස් වෙන්න හැම දිනාටම වාසනාව ලැබේවා. සාදු සාදු සාදු